කෝ එන්න කෑම කන්න. ආ මේ කෑම කන්න. අයියෝ කොතනින් තියලන් මගේ ඔළුව රිදෙනවා අප්පා. අපි ගොඩක් වෙලාවට හිතනවා තාක්ෂණයත් එක්ක අපි මුළු ලෝකයත් එක්කම සම්බන්ධ වෙනවා කියලා. ඔව්, ඒක ඇත්ත. හැබැයි කොච්චර කිව්වත් මේ ළමයින්ට කන්න වගේ වගක් නෑ. තාත්තත් එකයි පුතත් එකයි. පුංචි නෝනා කාටුන් බලලා ඉවරයි නේද? කොච්චර බිල් ගෙව්වත් තරන්නේ නෑ. ඕන්ලාට කනෙක්ෂන් නෑ. කොහොමද මං කනෙක්ෂන් එක නැතුව වැඩ කරගන්නේ? ආ ඔය එන්නේ තාත්තා. අද ඉඳන් කෑම පැයේ සියලුම ඩිවයිස් තහනම්. අපි ගොඩක් වෙලාවට හිතනවා තාක්ෂණයත් එක්ක අපි මුළු ලෝකයත් එක්කම සම්බන්ධ වෙනවා කියලා. ඔව්, ඒක ඇත්ත. හැබැයි ගොඩක් දෙනෙක් දන්නේ නැති කාරණාව තමයි මේ තාක්ෂණය නිසාම අපි අපේ පවුලෙන් ඈත් වෙනවා කියන එක. ඔබ දන්නවද පවුලේ අය එකට ඉඳගෙන කතා බහ කරමින් ගන්නා එක කෑම වේලකට පුළුවන් දවස පුරාම අපිට ඇති වුණු මානසික පීඩනය දුරු කරලා සතුට ගේන්න. ඒක පාලනය කරන්න මුලින්ම ඔබේ නිවස තුළ ඩිජිටල් විරාමයක් නිර්මාණය කරන්න. එන්න අපි අද මේ කෑම පැයෙන් ඒ වෙනස ආරම්භ කරමු. චරිත් ගිම්හාන් විපාකයට ජීවිතයට ජය ගෙනෙන සොඳුරු ඇදුරා.